ඔව්, 안녕하세요. ඔන්න අපේ අංකල් කිම් රෙස්ටොරන්ට් එකේ රෙගියුලර් කස්ටමර් කෙනෙක් වෙන ඔයාට, එහෙම නැත්නම් තාමත් අංකල් කිම් එකට ඇවිල්ලා නැතුව එන්න බලාගෙන ඉන්න ඔයාට අපි අලුත් වැඩක් ෆන් වැඩක් අරගෙන ඇවිල්ලා ඉන්නවා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් බලමු මොකද්ද මේ වැඩේ කියලා. ඒ තමයි uncle Kim reward stamp card එක. ඉතින් මේ කාඩ් එක ඉස්සෙල්ලාම ඔයාගේ අතට ගන්න මෙහෙම. ඔයා අපේ රෙස්ටොරන්ට් එකට එන්න ඇවිල්ලා රුපියල් 2000කට වැඩියෙන් පර්චේස් කරන බිල් එකකට ඔයාට මේ කාඩ් එක ෆ්‍රී හම්බ වෙනවා. ඒ වගේම ඔයාට මේ පේන ෆස්ට් සර්කල් එකේ සීල් එකකුත් වදිනවා ඔයා ඒ 2000කට වැඩියෙන් පර්චේස් කරන වෙලාවට. එතනින් එහාට ඔයා හැම සැරේම අපේ රෙස්ටොරන්ට් එකට ඇවිල්ලා 2000කට වැඩියෙන් පර්චේස් කරන හැම වෙලාවකටම මේ රවුම් වල ස්ටෑම්ප්ස් වදිනවා. ඉතින් එහෙම ස්ටෑම්ප්ස් පහක් ෆිල් වුණාට පස්සේ ඔයාට හම්බ වෙනවා ෆ්‍රී ගිෆ්ට් එකක්. ඒ වගේම ඔයා එතනින් එහාට ස්ටෑම්ප්ස් 10ක් ෆිල් කරාමත් ඔයාට ආපහු ගිෆ්ට් එකක් හම්බ වෙනවා. ඉතින් මිස් කරගන්න එපා මේ චාන්ස් එක. ඔයා අංකල් කිම් එකට ඇවිල්ලා රුපියල් 2000කට වඩා පර්චේස් කරන හැම වෙලාවකටම අනිවාර්යයෙන්ම මේ කාඩ් එකක් ඉල්ලගන්න. ඒ වගේම මේ කාඩ් එක ස්ටෑම්ප් කරගන්න. ඔයා 2000කට වඩා පර්චේස් කරන බිල්ස් වලට. ඉතින් ඒ විදිහට ස්ටෑම්ප් කරගෙන බලන්න ඔයාට මොනවද හම්බ වෙන ගිෆ්ට් එක කියලා. රයිට්. ඉතින් ඒ වගේම තමයි රෙගියුලර් කස්ටමර්ස්ලාට අලුතෙන් එන්න ඉන්න අය හැමෝටම තව සර්ප්‍රයිස් එකක් තියෙනවා. ඒ වීඩියෝ එක ගැන හම්බ වෙනකන් අන්‍යොන්.